ආයිබෝවන් කියලා මුද්‍රේකා YouTube channel එකට මගේ යාළු හැමදෙනාම ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. අද අපි ඕගොල්ලන්ට සාරි ජැකට් කීපයක් ගැන විස්තර කරන්න තමයි සූදානම් වෙලා ඉන්නේ. ලංකාවේ වගේම පිට රටවලත් කාන්තාවෝ අඳින සාරි ජැකට් වර්ග ගොඩාක් තියෙනවා. ඉතින් මේ සාරි ජැකට් වලින් අපි එක එක්කෙනා විවිධ වර්ගයේ සාරි ජැකට් වලට කැමති. ඒ වගේම අපි එක එක විදිහට මෝස්තර වලට අඳින්න පුරුදු වෙලා ඉන්නවා. මේ සාරි ජැකට් එක ඔෆ් ෂෝල්ඩර් කොලර් එන සාරි ජැකට් එකක්. ෆ්‍රන්ට් එකෙන් නෙමෙයි ඕපන් එකේ එන්නේ බෑක් එකෙන්. එතකොට මේකේ කොලර් එකට අපි ගෝල්ඩ් කලර් එක යොදාගෙන තියෙනවා. ඒ වගේම ලේස් එකක් යොදාගෙන තියෙනවා. වැලන්ටිනා මැටීරියල් එකකින් කරලා තියෙන්නේ. වෙල්බෝන් යොදාගෙන තියෙනවා. ඒ වගේම ස්ලීව්ලස් විදිහට සාරි ජැකට් එක කරලා තියෙන. ඉතින් ඉතාමත් ජනප්‍රිය මෝස්තරයක්. තරුණ යුවතියන් අඳින්න ආස ජැකට් එකක්. ඒ වගේම ස්ලීව්ලස් ජැකට් එකක් තියෙනවා මේ විදිහට. මේ හැඩයට ගොඩක් අය ආසයි මේ දවස්වල අඳින්න. මේක ගෝල්ඩ් ජැකට් එකක්. ඒ වගේම බෑක් එකෙන් තමයි ඕපන් එක තියෙන්නේ. ඒ වගේම කටෝරි ජැකට් එකක් තියෙනවා. මේ ගොඩක් පොඩි ඇඟක් තියෙන යුවතියෙකුට ගැලපෙනවා. ඒ වගේම වර්ණ දෙකක් තුනක් විතර සංකලනය කරලා තියෙනවා. මේක සිංගල් කටෝරි ජැකට් එකක්. මේකෙත් බෑක් එකෙන් තමයි ඕපන් එක යොදාගෙන තියෙන්නේ. ඒ වගේම පුංචි අතක් තියෙනවා. ඉතින් ඉතාමත්ම ලස්සන ජැකට් එකක්. මේක අපි ලෙහෙංගා වලට එහෙම නැත්නම් ඩාන්සින් කොස්ටියුම් වලට කරන විදිහේ ජැකට් එකක්. ඉතින් මේක ඔෆ් ෂෝල්ඩර් හැඩේ සාරි ජැකට් එකක්. මේකෙත් ප්‍රින්සස් ලයින් හැඩයට තමයි මේ ජැකට් එක මහලා තියෙන්නේ. ඩාට් එකක් සයිඩ් යොදාගෙන තියෙනවා. මේකේ මේ පොඩි බීඩ් එකක් එන net මැටීරියල් එකක් යොදාගෙන තියෙනවා. ඒ කියන්නේ යටට ගෝල්ඩ් සිල්ක් ගෝල්ඩ් මැටීරියල් එකක් තියෙන්නේ. ඒකත් එක්ක ඒකෙත් බෑක් එකෙන් තමයි ඕපන් එක තියෙන්නේ. එතකොට මේ ජැකට් එක මේ බ්ලූ ජැකට් එක අපි කරලා තියෙන්නේ net මැටීරියල් එකකින්. ඒ වගේම සිල්ක් සෙටින් මැටීරියල් එකක් යොදාගෙන ඒ වගේම ලයිනින් එකක් යොදාගෙන තියෙනවා. බෝට් නෙක් ඩිසයින් ජැකට් එකක්. ඉදිරිපසට මේ විදිහට පොඩි විවරයක් තියෙනවා. ඒ වගේම කැප් ස්ලීව් එකක් තියෙනවා. ඒත් එක්කම මේ පිටිපස්සේදී මේ විවරය ලූප් යොදාගෙන දෙපැත්තම කෝඩ් එකකින් සම්බන්ධ කරන විදිහට තමයි කරලා තියෙන්නේ. මේක අපි හඳුන්වන්නේ ට්‍රිපල් කට් බැක් ඕපන් සාරි ජැකට් එකක් විදිහට. ඉතින් මේ ජැකට් එක ඩිසයින් ජැකට් එකක්. පොඩි කොලර් එකක් යොදාගෙන තියෙනවා. පිටිපස්සට සිපර් එකක් යොදාගෙන තියෙනවා. මේ විදිහට හරිම පහසුවෙන් ඒක අඳින්න පුළුවන්. ඉතින් ගොඩාක් යුවතියෝ දැන් හරි කැමති මේ වගේ ජැකට් අඳින්න. ගොඩක් ලස්සන ඩිසයින් එකක්. ඇඟට දැම්මහම කැපිලා පේන විදිහේ සාරි ජැකට් එකක්. ඉතින් මේකත් ඒ වගේ හෝල්ට ජැකට් එකක්. ගොඩක් ලස්සනට අපි ඉදිරිපසට හා පිටුපසට මේ වගේ හදාගෙන තියෙනවා. ඉතින් මේකත් වෙල්බෝන් ජැකට් එකක්. මේ ජැකට් එක ගත්තොත් මේක අපි නිර්මාණය කරලා තියෙන්නේ වෙල්බෝන් බ්‍රා කට් මික්ස් ජැකට් එකක් විදිහට. යට තියෙන මේ යෝක් එක අපි මේ විදිහට අරගෙන ඒ වගේම වෙල්බෝන් යොදාගෙන කප්ස් යොදාගෙන තියෙනවා. ඒ වගේම කොලර් එක මෙහෙම ඉදිරිපසින් ස්වීට් හાર્ට් හැඩයට ඇවිල්ලා පිටුපසට කොලර් එක එන විදිහට අපි නිර්මාණය කරගෙන තියෙනවා. ඒ වගේම මෙතනින් අර පිටෙන් බෑක් ඕපන් එක උඩටම සිපර් එක යොදාගෙන නැහැ. ටිකක් පහළින් තමයි සිපර් එක යොදාගෙන තියෙන්නේ. ඉතින් මේක මේ ගොඩාක් ලස්සන ජැකට් එකක්. ඒත් එක්කම මේ අපි ලේස් වලින් කරපු ජැකට් එකක්. මේකේ ලයිනින් එක යොදාගෙන තියෙන්නේ ඉදිරිපසට විතරයි. පිටුපසට ලේස් එක විතරයි. ඒ වගේම අතටත් ලේස් එක විතරයි යොදාගෙන තියෙන්නේ. මේක හයි නෙක් වර්ගයේ ජැකට් එකක්. ඒ වගේම ඩිසයින් එකක් පිටිපස්සට එන ජැකට් එකක්. ඉතින් ඒ වගේ ගොඩාක් ජැකට් වර්ග තියෙනවා. මේක ක්‍රිස් ක්‍රොස් ජැකට් එකක්. මේ විදිහට පිටිපස්සට මෙහෙම මේ එන පටිය දෙපැත්තට ඔහොම ඇවිල්ලා පිටිපස්සට සම්බන්ධ වෙනවා. පිටිපස්සෙන් බකල් එකක් හරි මොකක් හරි බෝ එකක් හරි ගැට ගහලා සම්බන්ධ කරගන්න පුළුවන් විදිහේ ජැකට් එකක්. මේ වගේ විවිධාකාරයේ සාරි ජැකට් ඉගෙන ගන්න
මුද්‍රේකා ෆැෂන් ඩිසයින් ඇන්ඩ් ඇකඩමි ආයතනය ඔස්සේ ඔයාලටත් අවස්ථාව සලසලා දීලා තියෙනවා අපේ සාරි ජැකට් පාඨමාලාවට ඇතුල් වෙන්න පුළුවන්. ඇතුල් වුණාම ඇත්තටම මාස 6ක් ඇතුළත අපි ජැකට් 24ක් උගන්වනවා. මුලින්ම අපි කරන්නේ මෙෂර්මන්ට් ගැන හඳුන්වා දීමක් කරන්න. ඔයාලා දන්නවා සාරි ජැකට් එකක් මහනකොට මෙෂර්මන්ට් එක ඉතාමත්ම වැදගත් දෙයක්. ඉතින් මෙෂර්මන්ට් එක හරියටම ගන්නෙ කොහොමද? ඒක ගණනය කරන්නේ කොහොමද? ඒක බ්ලොක් එකකට ගන්නෙ කොහොමද? ඒ වගේම ලස්සන්ට සාරි ජැකට් එකක් නීට් එකට මහගන්නේ කොහොමද? ওই කාරණා ඔක්කොම ඇතුළත් වෙනවා ඒ කෝස් එකේදී. ටේප් එකෙන් කොහොමද මෙෂර්මන්ට් එක හරියටම ඇඟෙන් ඇඟට ගන්න. ඒ වගේම අපි මේකෙදි සලකලා බලනවා බස්ට් එකේ සයිස් එක වෙනස් වෙනකොට කොහොමද ඒ මෙෂර්මන්ට් අපි ගලපගන්නේ කියලා. ඒ කියන්නේ පපුව 28 ඉඳලා පපුව 56 දක්වා කාන්තාවන්ගේ මෙෂර්මන්ට්ස් අරගෙන අපි සාකච්ඡා කරනවා අපේ පාඨමාලාව මෙහෙවද්දී. ඉතින් එතකොට ඒ වගේම අපි ඩිසයින් මාරු කරනවා. එතකොට ඩිසයින් වර්ග ගොඩක් අපි කරනවා. ඒ කියන්නේ මුලින්ම බ්‍රා කට් සාරි ජැකට් එක, ඊළඟට ඩබල් කට් සාරි ජැකට් එක, ඊළඟට ත්‍රිපල් කට් සාරි ජැකට් එක, ඊළඟට ත්‍රිපල් කට් හයි නෙක්, ඊළඟට ත්‍රිපල් කට් බෑක් ඕපන් එක. ඊළඟට අපි යනවා ප්‍රින්සස් ලයින් වලට. ප්‍රින්සස් ලයින් හැඩේ සාරි ජැකට් ගොඩක් තියෙනවා. ඔයාලා දන්නවා හෝල්ට් වර්ගය තියෙනවා. ඒ වගේම ඔෆ් ෂෝල්ඩර් කොලර් ඒ වගේ එන විදිහට ඊළඟට ඒක අපි වෙල්බෝන් සාරි ජැකට් විදිහට නිර්මාණය කරනවා. ඉතින් එතකොට ඒ වගේ එක එක වර්ගවලට අදාළව ඒ වගේම ඩිසයින් ජැකට් වලදී කොහොමද අපි අපේ තාක්ෂණය යොදාගෙන ඒ ජැකට් නිර්මාණය කරන්නේ, පුංචි පුංචි පොයින්ට්ස් මොනවද කියලා අපි ඒකෙදී සාකච්ඡා කරනවා. ඒ නිසා තමයි හරියටම ඇඟට හරියන ජැකට් එකක් නිර්මාණය කරගන්න පුළුවන්. ආයි ෆිට් ඔන් දීදී ඒක හදන්න උවමනා වෙන්නේ නැහැ. එකපාරම දාපු ගමන් ඒක හරියන විදියට අපි ජැකට් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා ඔයාලටත් කියලා දෙනවා. ආරාධනා කරනවා මුද්‍රේකා ෆැෂන් ඩිසයින් ඇන්ඩ් ඇකඩමි ආයතනය ඔස්සේ අපේ පාඨමාලා වලට සම්බන්ධ වෙන්න කියලා. ඊටම සාර්ථකව මේ පාඨමාලාව හදාරපු අපේ සිසුවියන් ගණනාවක් දැන් ලෝකේ පුරාම විහිදලා ඉන්නවා. ඒත් එක්කම මම ඔයගොල්ලන්ගෙන් ඉල්ලන්න කැමතියි තාමත් ඔයාලා මුද්‍රේකා YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරන්න, ඒ වගේම like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙන්න. සුබ දවසක්.